අයිබෝවන් ගොඩ කාලකට පස්සේ අපි නැවතත් ට්‍රයිටෙක් තුලින් ඩ්‍රෝන් එපිසෝඩ් දෙකක් අරන් එන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. පළවෙනි එපිසෝඩ් එකෙන්, ඒ කියන්නේ මේ කියන එපිසෝඩ් එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඔන්ලයින් shopping mall හරහා මිලදී ගන්නා ඩ්‍රෝන්ස් අපේ රටට ගේන්න පුළුවන්ද බැරිද කියන කාරණාව ගැන කතා කරන්න. ඒකට හේතුව තමයි මම දැක්කා පහුගිය දවසක AliExpress web එකෙන් අපේ කොල්ලෙක් ඩ්‍රෝන් එකක් ඕඩර් කළා. එයාට ඊපස්සේ ඩ්‍රෝන් එක අපේ ලංකාවේ රේගුවට ඇවිල්ලා රේගුවෙන් ඒක තියාගෙන තියෙනවා. ඒකට අදාළ නීතිමය කටයුතු සිද්ධ කරේ නැහැ කියන කාරණාව නිසා. ඉතින් ඒක නිසා අද අපි කතා කරමු ඇත්තට මේ වගේ ඩ්‍රෝන් එකක් ලංකාවට ගේන්න පුළුවන්ද බැරිද කියන කාරණාව ගැන. මේ ට්‍රයිටෙක් ඔය කියන තරුණයා විශේෂයෙන්ම AliExpress එකෙන් ඩ්‍රෝන් එකක් ඕඩර් කළා. මට මතක හැටියට Mavic Mini එකක්. ඒක ලංකාවට ආවට පස්සේ මුලින්ම එන්නේ ඒක ශ්‍රී ලංකා රේගෝ නැත්නම් කස්ටම් එකට. ඉතින් ආවට පස්සේ ඒගොල්ලෝ එතෙන්දි බලනවා මේ ඩ්‍රෝන් එක අපිට එළියට නිකුත් කරන්න නැත්නම් අපේ සමාජය ශ්‍රී ලංකාව තුළට මේක නිකුත් කරන්න පුළුවන් වාතාවරණයක් තියෙනවද නැද්ද කියන කාරණාව. දැන් මේ කාරණාවේදී ඒගොල්ලෝ කාරණා කිහිපයක්ම හොයලා බලනවා. නීතිමය වශයෙන් ඒගොල්ලොන්ට ඉෂ්ට කරන්න තිබිය යුතු ඒක අපේ රටේ නීතිය. ඒ අනුව ඒගොල්ලෝ මුලින්ම බලනවා ආරක්ෂක අමාත්‍යාංශයෙන් මේ ඩ්‍රෝන් එක ගෙන්නන්න අනුමැතිය තියෙනවද කියන කාරණාව. ඒ වගේම මේගොල්ලෝ බලනවා විදුලි සංදේශ නියාමන කමිෂන් සභාව නැත්නම් TRCSL නැත්නම් TRC කියන ආයතනයෙන් නිකුත් කරන ලියවිල්ල. අපි ඒකට කියනවා විශේෂයෙන්ම ICL letter එක කියලා. ඒ කියන්නේ import clearance letter එක කියලා තමයි ඒක අදහස් කරන්නේ. මේ අපේ රටට ආනයනය කරපු දේ සම්බන්ධයෙන් ආනයනය කරන්න ඒක ක්ලියර් කරගන්න letter එකක් ඒගොල්ලෝ ඉල්ලා සිටිනවා TRC එකෙන්. ඒ letter එක තියෙන්නත් ඕනේ මේ කියන drone එක release වෙන්න නම්. ඊට අමතරව සිවිල් ගුවන් සේවා අධිකාරියෙන් අනුමැතියක් තියෙන්න ඕනේ ඒ සම්බන්ධයෙන් මේ ඩ්‍රෝන් එක ලංකාවට ගෙනීම සම්බන්ධයෙන්. මෙන්න මේ කියන ඩොකියුමන්ට්ස් තුන ශ්‍රී ලංකා කස්ටම් එක නැත්නම් ශ්‍රී ලංකා රේගුව සලකා බලනවා. සාමාන්‍යයෙන් අපේ රටේ ගොඩක් දෙනා බලනවනේ ඩ්‍රෝන් එකක් ගද්දී අපේ රටේ shops වල drones වල මිල කීයද, මේ online shopping mall හරහා යන drones වල මිල කීයද කියලා සාමාන්‍යයෙන් අපි හොයලා බලලා එහෙම ඒකෙන් අඩු يعني මිල ගානෙන් අඩු ඩ්‍රෝන් එකක් අපි සිලෙක්ට් කරලා අපිට අපි මිලදී ගන්න සූදානම් වෙන්නේ. මෙන්න මේ වගේ වෙලාවක අර කියන ලෙටර්ස්, ඒ කියන්නේ ආරක්ෂක අමාත්‍යාංශය කියන්නේ MOD එකෙන් නිකුත් කරන අනුමැතිය සහිත ලෙටර් එක, ඒ වගේම විදුලි සංදේශ නියාමන කමිෂන් සභාවේ ඒ ලෙටර් එක සහ සිවිල් ගුවන් සේවා අධිකාරිය කියන ලෙටර්ස් තුන ගන්න ටිකක් කට්ට කන්න ඕනේ. ඒක ලේසි නෑ. මේකට රස්තියාදු වෙන්න ඕනේ. අනිත් එක මේ අපි මේ වෙලාවෙ ඉන්නේ කොවිඩ් වගේ පැන්ඩමික් එකක් වෙලාවේදී අපිට මේ ලෙටර්ස් ගන්න, මේ අනුමැතියෙන් සහිත ලිපි ලේඛන ගන්න මේ ආයතන වලට සමහරට යන්න වෙනවා. එතකොට අපිට මේ වගේ සිටුේෂන් එක මේ කියන රාජ්‍ය ආයතන වලට යන්න පුළුවන් කමක් තියනවද කියන කාරණාව සම්බන්ධයෙන් ප්‍රශ්නාර්ථයක් මතුවෙන්න පුළුවන්. ඒක නිසා ගොඩක් අපහසුතාවයකට පත් වෙන්න පුළුවන් මේ කියන මේ වගේ ඩ්‍රෝන් එකක් ඔයා මිලදී ගත්තොත් මේ කියන ඔන්ලයින් පර්චේස් හරහා. ඉතින් මේක නම් මම නම් රෙකමන්ඩ් කරන්න ඔයාලට අනේ මේ අපේ රටේ ඕන තරම් shops තියෙනවනේ. ඔයා සාමාන්‍යයෙන් ඔය ගොඩක් කට්ටිය රෙකමන්ඩ් කරන්නේ සහ ගොඩක් කට්ටිය මිලදී ගන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් quality drone එක DJI වගේ බ්‍රෑන්ඩ් එකක් ඉන්නේ. ඉතින් ඒක නිසා මම නම් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ගොඩක් දුරට පුළුවන් තරම් අපේ රටේ ෂොප් එකකින්ම මේ ඩ්‍රෝන් එක මිලදී ගන්න. ඒතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් එතකොට අර වගේ කට්ට කන්න ඕනේ නැහැ, රස්තියාදු වෙන්න ඕනේ නැහැ. ඒ වගේම ඔයාගේ මුදල, ඔයා මේ සඳහා ඩ්‍රෝන් එකට වැය කරන මුදල අනිවාර්යයෙන්ම අපතේ යමක් සිද්ධ වෙන්නේ නැහැ කියන විශ්වාසය ඔයාලට තියෙනවා. ඒ වගේම අපිගේම සර්විස් එකක් රිපෙයාර් එකක් આવුත් මේ ඩ්‍රෝන් එකේ ඔය කියන ඔයා මිලදී ගන්න ආයතනයෙන්ම ලංකාව ඇතුළේ ඔයා මිලදී ගන්න ආයතනයෙන්ම ගොඩක් දුරට ඒගොල්ලෝ සේවා ලබා දෙනවා. රිපෙයාරින් සර්විසස් ඒගොල්ලෝ ලබා දෙන නිසාත් කිසි ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියන නිසා මම විශ්වාස කරනවා ඔය ඩ්‍රෝන් එක මිලදී ගන්නවා නම් අපේ රටට ගෙන්නන මේ සම්බන්ධයෙන් ඩ්‍රෝන් විකුණන්න තියෙන ෂොප් එකකින් මේ වගේ ඩ්‍රෝන් එකක් මිලදී ගන්න නම් ගොඩක් වාසි වෙයි කියලා මම විශ්වාස කරනවා ඔයාට. ඉතින් ඔන්න ඔය කියන කාරණාව තමයි අද දවසේදී මට මේ වීඩියෝ එක හරහා කතා කරන්න උවමනාකම තිබ්බේ. ඉතින් මේ සිද්ධියට අදාළවම ඔයා මට වඩා දන්න කරුණු තියෙනවා නම් අනිවාර්යයෙන් මේ අපේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ සටහන් කරන්නත් අමතක කරන්න එපා. මොකද එම් සටහන් කරොත් ඒ සම්බන්ධයෙන් වූ තොරතුරු අපේ අනිත් යාළුවන්ටත් දැන කියා ගන්න පුළුවන්. මේ එපිසෝඩ් එක අපි මෙතනින් එන්ඩ් කරන්නයි ලෑස්ති වෙන්නේ. මෙතනින් පස්සේ එපිසෝඩ් එකකින් මම කතා කරන්න ලෑස්ති වෙනවා අපේ ලංකාවේ හැම තැනකම ඩ්‍රෝන්ස් ෆ්ලයි කරන්න පුළුවන්ද බැරිද කියන කාරණාව ගැන. ඒ කියන්නේ අවසර ලබා ගැනීම ඇතුළු ඒ කාරණා ටික මම මගේ ඊළඟ එපිසෝඩ් එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ලංකාවේ number 1 drone review YouTube channel එක තමයි Dreamview TV කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙනවා අපේ channel එක subscribe කරලා මේ සම්බන්ධයෙන් වැඩිදුර තොරතුරු ඕගොල්ලෝගේ යාළුවන්ට share කරගන්න. අපේ වීඩියෝස් සහ අපේ channel එක යාළුවන්ට share කරන්න. එහෙනම් ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු. TriTech